හිරන්ත නම් වනයේ අජාසත් පර්වතයේ යහතින් වැඩ වාසය කරන සැඩපළු 13කින් යුත් සිරස මත ධවල ජටාවකින්ද ලේ පොළඟුන් 13 දෙනෙකුන්ද උදරයේ රකුසු මුහුණක්ද බඳ වට නයින් යාලක්ද එක උරයක කරවලයින් 4 දෙනෙකුද සුරතින් වඩික කඩුවක්ද වමතින් ගිනි කඳක්ද ගෙල වටේ නයෙකුද දරන සූකරාකාර පාදයෙන් හෙබි දිවි සම්වතකින් සැරසුණු රාක්ෂස සේනාධිපති නීල වර්ණ තුරංග වාහනාරූಢ නීල වර්ණ දේහයෙන් බැබලෙන රාක්ෂ රාජ කුමාරාදී දසාවතාරයකින් පෙනී සිටින දසදිග විපුල කීර්ති මහා බලවඩ්ඩි වඩිග සූනියම් දිව්‍ය රාජෝත්තමයන් වහන්සේට දෙපා වැඳ මා කරන කන්න ලව් දිව කනින් නසා දිව නෙතින් බලා ඔබ වහන්සේ නමට ඔප්පු කරන සුවඳ දුම් මල් පහන් පුද පූජා පිළිගෙන මේ ආතුර ප්‍රාණකාරයින්ට වැළඳී ඇත්තා වූ සකල විධ උපද්‍රව දුක්ඛාන්ධකාරයන් දූරීභූත කොට ඔවුන් වෙත ඇල්ම බැල්ම දෘෂ්ටි හෙළා විනකර අමියා කර.